स्किन के संबंध में हेमोटम तीन प्रश्न आगे तमें अद मैं वीडियो के कथा कराने वीडियो अत्या दिखेट मैं आगे प्रश्न हरियट उत्तर देना अद मम्मी वाले पेना क्रीम एक एंटी एजिंग क्रीम एक पगेम स्किन लाइटनिंग क्रीम एक मेथमा ओले ब्रांड के तीन 7-in-1 की क्रीम एक मे ब्रांड और गाना पारना रटवा कीपेक निष्पादन करना साइड इफेक्ट्स अड़ू दैन वेल पोले पावती फेस क्रीम आते हम क्रीम एक मम हिम की मे क्रीम एक और गाना तीसें मम पावचर पर निशा सामान्य अभी और विस विसीपाह इंदे अपे स्किन मेन्टेन करना पटांगा ओने सह एक वैडी सल की तक ओने मुखदेहम अपे वायस वैडी अपे वायस पेन का स्किन मेन्टेन करने का पुदी वायस करोने दिया कुरुत्ट अपे स्किन मेन्टेन करोने स्किन मेन्टेन करना विधिया मैं मगे चैनल के वीडियो दाला तीन स्क्रब कराने को होमद क्लेंस कराने को होमद टोन कराने को होमद सह पैके का पावच कराने को होमद यह हेम दिया मैं वीडियो लिंक कर लेने इधन वाट को मगे चैनल के गील वीडियो बलला दाने मुना हर तीन वाला दनगण मे क्रीम एक ओले ब्रांड के तीन 7-in-1 की क्रीम एक मेक विशेष एंटी एजिंग क्रीम एक विधिया तम यूज कराने पुलवा सामान्य मे क्रीम एक ड्राई नॉर्मल स्किन ड्राई स्किन कॉम्बिनेशन स्किन वगे स्किन तीन आटे पावचिक रान पुलवा हाई वागे मोने पिंपल्स अवेला पिंपल्स खेडीला तुआल वेला तीन वाला वागे स्किन एक मे क्रीम एक पावचिक रान मम्मे पेन क्रीम एक प्रोडक्ट्स रेंज का तीन मे आलगे इतकोट मनाग तीन क्रीम स्टिक मांगे पेना मे तीन ओले 7-in-1 डे क्रीम एक इतकोट नाइट क्रीम एक तम मेक पैकिन का बोटल का देख मैक वागे इट पास से मल्ला तीनमा नाइट मॉइस्चराइज दैन मल्ला तीन मे क्रीम्स तो विदराई ओले ब्रांड के मुखद मे तव मेके मे क्रीम्स वर्ग इतकोट सीरम्स वर्ग कुड़ा तीनमा नमो लांकावे मे वेन मे क्रीम एक मेकन दंटगा नह लंका मेवन ये देवाल नह मुखद पौगी दवासला मम्म गुड़ कमार क्रीम एक होयागा मे दवासलना मंग हिता दह मार्केटे हब इसट एम प्रश्न तेने का वे कल मंग हितन सामान्य मे क्रीम एक और तिहट वैडी ओन मेकिन पैन तो पावचिक रन पुला फेस क्रीम एक हबई कौर हर के पावचिकर वाट एलर्जी कावो ओया पावचिकर नवा मुखद मे क्रीम एक मगे स्किन हर गया मम दट हर आईद नियान सामान्य मे क्रीम एक एलर्जी वेकने मट ताम हमने नह थिंग एक शातम मम बाइन तो अद मे वीडियो करे मं हितन ओयाट मेक मे क्रीम एक प्रश्न नो पावचिकरान पुलवा वे किला ना बेरवेला हर वाले हेमें अलर्जी कावो क्रीम एक पावचिक ना वर्ता मुगद कट एक मट हर आट तव कट एक हरिया नतिवेन पुलवा सामान्य मम्मे क्रीम के नाइट क्रीम का डे क्रीम का दिखम पावचिक वाले कट एक दिखम पावचिकरा अमारा अपास्तावना एक क्रीम का पावचिकरा एक किसी प्रश्न मे नाइट क्रीम के प्राइस एक वेने हारदास पंसिया हेत मे मेक मे अलूत मिल हब मम्म कलिंग रुपया देदा हाट मे क्रीम एक दिन चुट्ट प्राइसेस वैडी वेला इतकोट मे डे क्रीम एक मम्म गाते रुपया देदा हाट अंतिम गाते अत्र रुपया देदा हाट हब मना हिता आई अलुते मे गना वाला अब मे क्रीम हमे की इट पास मेकना अत्र गिफ्ट का हमने का एक निशा मेके प्राइस एक मम्म हरियट दाने नह ඉතින් අපි වයසට යනකොට තමයි අපේ ස්කින් එකේ තියෙන ප්‍රශ්න ටික ඔක්කොම එන්නේ. එතකොට අපේ ඇස් යට කළු වෙනවා. ඊට පස්සේ හම රැලි වැටෙනවා. ඒ වගේම තමයි ස්කින් කලර් එක ටිකක් අඩු වෙනවා. ඉතින් ওই ප්‍රශ්න ටික ආවහම අපි ඉබේටම කැත වෙනවා. අන්න ඒක නිසා තමයි මම කියන්නේ අපේ ස්කින් එක පොඩි වයසේ ඉඳලම මේන්ටේන් කරන් ගියා නම් අපිට කිසි ප්‍රශ්නයක් නැහැ. අපිට වයස අවුරුදු හිතන්නකො 40ේදී අපිට 35ක පෙනුමක ඉන්න පුළුවන්. ඒක නිසා මේන්ටේන් කරන එක ඔයා කවදාවත්ම නවත්තන්න එපා. ස්කින් එක අනිවාර්යයෙන්ම අපි මේන්ටේන් කරගෙන යන්න ඕන. ඒක මොන හේතුවක් නිසාවත් නතර කරන්න එපා.
ඒවාගේම තමයි අපි ස්කින් එක මේන්ටේන් කරනකොට ඒක අපේ පර්සනැලිටි එකට ඒවාගේම අපේ බාහිර පෙනුමට ඒක ගොඩාක් වැදගත් වෙනවා. ඉතින් අපි මූණ විතරක් ක්‍රීම් ගාලා මදි අපි මුළු බොඩි එකටම ක්‍රීම් ගන්න ඕනේ. ඒ වගේම විශේෂයෙන්ම කියන්න ඕනේ සහ ඔයාලා විශේෂයෙන්ම කරන්න ඕනේ දෙයක් තමයි අනිවාර්යයෙන්ම දවසට වතුර ලීටර් 2ක්වත් අඩුමතරමේ වතුර ලීටර් 2ක්වත් ඔයා බොන්න ඕනේ. එහෙම නැතුව අපි ක්‍රීම් ගාලා විතරක් නම් මදි. ඉතින් අද මම ඔයාලට මේ ක්‍රීම් එක ගැන කිව්වේ පෞද්ගලිකව මමත් පාවිච්චි කරන ක්‍රීම් එකක් නිසා සහ හොඳම දේ ඔයාලට දෙන්න ඕනේ නිසා සහ හොඳම ප්‍රොඩක්ට් එකක් ගැන ඔයාලත් එක්ක ෂෙයා කරගන්න ඕනේ නිසා. ඉතින් මම ආසයි ඔයාලත් මගේ channel එක බලන ඔයාලත් ලස්සන වෙනවට. අවංකවම කියන්නේ මම ආසයි හැමෝම ලස්සනට ඉන්නවට. ඉතින් එහෙම නැතුව මේ නිෂ්පාදන ගෙන්නන ආයතන වලින් මම කිසිම මුදලක් අරගෙනවත් ඒ මුලම් මට කිසිම ගෙවීමක් කරලවත් නෙමෙයි මේ වීඩියෝස් කරන්නේ. මම ගොඩක් ආදරෙන් කරන්නේ මගේ channel එක බලන ඔයාලා වෙනුවෙන්ම තමයි මේ වීඩියෝ එක කරන්නේ. මම චූටි දෙයක් තව ඔයාලට කියන්නම් මේ මගේ අත්දැකීමක් ගැන. ඉස්සර මට මේ පුරුද්දක් තිබුණා එළියට යනකොට අනිවාර්යයෙන්ම ෆේස් පවුඩර් එකක් පාවිච්චි කරන්න. ඒ කියන්නේ ඒක ගෑවෙ නැත්නම් මට යන්න බෑ වගේ. ඒ කියන්නේ මම පොඩි තැනකට ගියද කියන්නේ කඩේකට ගියා ළඟකට ගියා මම ඒක ගන්න ඕනේ. දවසක් මම ෂොපින් කරන්න ගිය වෙලාවක මම මිසි අඩේකේ මම මේ එතන තිබ්බ මිරේකෙන් මගේ දිහා බලාගෙන මම කල්පනා කරා මේක මොන කරදරයක්ද මේ හැමදාම මේ ෆේස් ක්‍රීම් එක ගන්න ඕනේ. එහෙම නැත්නම් මට එළියට එන්න බෑ. මේ මට ඒක හරි මානසික වදයක් වුණා. ඊට පස්සේ මම කල්පනා කරා නෑ මම ෆේස් ක්‍රීම් එක මේ කියන්නේ ෆේස් පවුඩර් එක ක්‍රීම් එක නෙමෙයි සෝරි ෆේස් පවුඩර් එක ගන්න එක නවත්තනවා කියලා. නවත්තලා කොහොම හරි මම මගේ ස්කින් එක හදා ගන්නවා කියලා. ඉතින් එදා ඒ හිතපු එක ඇත්තටම අද ගොඩාක් සාර්ථකයි. මම දැන් මොන වෙලාවෙවත් මම වෙඩින් එකකට ඇරෙන්න මම ෆේස් පවුඩර් එක දාන්නේ නැහැ. මම ලිප්ස්ටික් එක විතරයි එළියට යනකොට පාවිච්චි කරන්නේ. මට පුළුවන් නම් මගේ ස්කින් එක පවුඩර් එකක් ගන්න නැති වෙන්න පවුඩර් එකක් නොගා එළියට යන විදියට ස්කින් එක හදාගන්න. ඉතින් මම ඒ කතාව ඔයාලට කිව්වේ අපිට ට්‍රයි කරොත් අපි උත්සාහ කරොත් අපිට කරන්න බැරි දෙයක් නැහැ. අපේ ස්කින් එක ලස්සනට තියාගන්න පුළුවන්. මම අද ඔයාලට කියලා දෙන්නම් සාමාන්‍යයෙන් අපි ෆේස් ක්‍රීම් එකක් පාවිච්චි කරනකොට හරියටම කොහොමද ක්‍රීම් එක ඇප්ලයි කරගන්නේ කියලා. දැන් මේකනේ ක්‍රීම් එක. එතකොට අපි මූණට අවශ්‍ය ප්‍රමාණය විතරයි ක්‍රීම් එක ගන්න. ඊට පස්සේ ක්‍රීම් එක ගන්නකොට අනිවාර්යෙන් අපි බෙල්ලටත් එක්කම ගන්න ඕනේ. නැත්තම් කලර්ස් දෙකක් වගේ පේනවනේ. ක්‍රීම් එක ගන්නකොට අපි ඕනම ක්‍රීම් එකක් ගන්නකොට අපේ හැම උඩ අතට තමයි ක්‍රීම් එක ගන්නේ. ක්‍රීම් එක ගන්නත් එක්කම චුට්ටක් මෙහෙම ස්කින් එක පොඩ්ඩක් පොඩි මසාජ් එකක් දෙන්න ඕනට. ඔයාට පුළුවන් නම් ඔයාගේ මූණ ක්‍රීම් එක ගාලා අඩුම තරමේ විනාඩි 3ක් මසාජ් කරන්න. ඇත්තට මේක ගොඩාක් හොඳයි ඔයාගේ ස්කින් එකට. ඉතින් පුරුද්දක් විදියට ඒක ක්‍රීම් එක ගන්නකොට චූටි මසාජ් එකක් මූණට දෙන්න. ඉතින් ඔයාලටත් පුළුවන් මේ ක්‍රීම් එක ට්‍රයි කරලා බලන්න. ඔයාලට මේ ගැන මොනවා හරි දැනගන්න තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යයෙන්ම රිප්ලයි කරනවා. ඉතින් වීඩියෝ එක හොඳ නම්
සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මේ වගේම වීඩියෝ එකක් අරගෙන එනකන් ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න.